නායකන් සම සඳහන් කළ ඉදිරියේදී මෙරට කාන්තාවන් දේශ ශ්‍රමිකයන් වශයෙන් දේශගත කිරීම යම්කිසි මේ අවම කිරීම සඳහා බලාපොරොත්තු වෙනවා කියලා. ඒ කොයි ආකාරයෙන්ද? විශේෂයෙන්ම අපේ කාන්තාවෝ සමස්තයක් විදේශගත වෙන්නේ නුපුහුණු ශ්‍රමිකයෝ හැටියට ගෘහ සේවය සඳහා. ඉතින් මේ වෙනකොට පුහුණුවක් ලබා දීලා වැටුපක් හරියට නියම කරලා යම්කිසි මට්ටමකින් හොඳ විදියකට අරින දෙයක් බවට අපි පත් කරගෙන යනවා. ඒ අතර වාරෙම විශේෂයෙන්ම පහුගිය කාලේ පහුගිය අවුරුදු 10 තුළ මේ රටේ ඇඟලුම් ක්ෂේත්‍රයේ කඩා වැටීම නිසා රස්සාවල් අහිමි වෙච්ච ගොඩාක් කාන්තාවෝ ඒගොල්ලොන්ට තිබිච්ච එකම දේ තමයි පිට විදේශගත වෙලා ගෘහ සේවයට ඇතුළත් වෙන එක. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මේ වෙනකොට අලුත් කර්මාන්ත මේ රටේ බිහි වෙලා කර්මාන්ත ශාලා ඇවිල්ලා ඒ රජයේ තියෙන ඉදිරි සැලැස්මත් එක්ක කරනකොට අනිවාර්යයෙන්ම කාන්තාවන් යන එක අඩු වෙනවා. පහුගිය කාලේ තිබුණා කොමිස් මුදලක් විශේෂයෙන්ම සමහර නියෝජිත රැකියා නියෝජිතයෝ විශාල මුදල් ප්‍රමාණයක් ගෙවල් වලට දෙනවා කාන්තාව පිටරට යවන්න වුණාම. ඒවා දැන් අපි තහනම් කරලා තියෙනවා. ඊට අමතරව උපනියෝජිතයෝ හරහා යන එක අපි අනිවාර්යයෙන්ම උපනියෝජිතයෝ කියලා එකක් නැහැ. ඒක අපි තහනම් කරලා තියෙනවා. මේ කොරියන් ගමනට මම හිතන්නේ ලොකු පොරයක් වගේම මේ ප්‍රශ්න මතුවෙන මේ ලබන වසරේ කොයිතරම් කෝටා ප්‍රමාණයක් ලැබිලා තියෙනවද, කොයි විදිහෙද කොරියන් රැකියා සඳහා යවන්න බලාපොරොත්තු වෙන, ඉදිරියේදී කොයිතරම් ප්‍රමාණයක් යවන්න බලාපොරොත්තු වෙනවද? දැන් මේ අවුරුද්දේ මේ වෙනකොට 4500කට වැඩි ප්‍රමාණයක් ගිහිල්ලා තියෙනවා. ඉතින් සමහර වෙලාවට අවුරුද්ද අවසන් වෙනකොට ඒක 7-8000ක් වගේ වෙන්න පුළුවන්. ඒ වගේම ඇමතිතුමනි, අපි මේ ආගමික සිද්දස්සන්ට ආවත් අපි කොහොමද දේශපාලන අසලුත් යම් කිසි ප්‍රශ්න කීපයක් අහනවා. ඉතින් මේ වෙනකොට ඒකාබද්ධ විපක්ෂය සඳහන් කරනවා ඉතාමත් කෙටි කාලයක් තුළ මේ රජයේ පෙරලා ඔවුන්ගේ අග්‍රාමාත්‍යවරයෙක් පත් කරන බව සඳහන් කරනවා. ඊට අමතරව ඡායා කැබිනට් මණ්ඩලයක් මේ වෙනකොට ප්‍රකාශයට පත් කරලා තියෙනවා. ඒ සම්බන්ධව ඔබතුමගේ අදහස් දැනගන්න කැමතියි. මොකද ඒකාබද්ධ විපක්ෂය කියන්නේ? ඒකාබද්ධ විපක්ෂය කියලා දැන් පිටෝගෙන් තියෙනවා. අපි නම් එහෙම එකක් දන්නේ නැහැ. කල්ලියක් ඉන්නවා ඒකාබද්ධ විපක්ෂය කියලා. විශේෂයෙන්ම මම ඒක නම් දකින්නේ පහුගිය කාලේ නොයෙකුත් විදියට මේ රටේ කඩා වැටීමට වැඩ කටයුතු කරපු, රට විනාශ කරන්න කටයුතු කරපු කොටසක් එකතු වෙලා මහින්ද රාජපක්ෂ හිතපු ජනාධිපතිතුමා පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාව නොමග යවමින් කටයුතු කරන කල්ලියක් තමයි ඉන්නේ. ඉතින් ඒ කල්ලිය ගැන අපි අමුතුවෙන් කියන්න ඕනේ, රටේ ජනතාව දන්නවා. ඉතින් ඕන කෙනෙකුට කැබිනට් එකක් දාගන්න පුළුවන් ඇති. ඉතින් මම දැන් සාමාන්‍ය කල්පනා කරුවොත් ගෙදර ඉන්න අපි 4-5 දෙනා හරියට මේක බාර දීලා මේක බාර දීලා කරනවායි කියලා බොහොම හොඳයි. ඉතින් අපි නම් ආරාධනා කරනවා මේ එහෙම නෙමෙයි, හරි කැබිනට් එකට එන්න පුළුවන් වෙයි මෛත්‍රීපාල සිරිසේන මහත්තයත් එක්ක සහයෝගයෙන් වැඩ කරොත් කියලා. සමහර අය විශේෂයෙන්ම එක්සත් ජාතික පාක්ෂිකයෝ වුණත් අපිට නොයෙකුත් චෝදනා කරනවා රැකී රක්ෂා නැහැ. එහෙම නැත්තම් දැන් ඊයේ පෙරේද වෙනකොට බලන්න, අද අපහු මේ රටේ 89 එදා භීෂණකාරී ඇති වෙලා තිබිච්ච තත්වයට අපහු රට ගෙනියන්න උත්සාහ කරනවා. ලියුම් කෑලි දීලා කඩවහලා සම්පූර්ණ යාන්ත්‍රණය කඩාවට්ටන තරමකට අද රට ගෙනියන්න හදනවා. මේ මොකටද මේ හැම එකක්ම ගෙනියන්න හදන්නේ? බලය ලබා ගැනීමේ එක මරමුණ ඇතුව. බලය ලබාගත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, එක්සත් ජාතික පක්ෂය අද එකතු වෙලා රටේ සම්පූර්ණයෙන්ම තිබිච්ච නාස්තිය, හොරකම, වංචාව. මට ඒක නම් කියන්න පුළුවන් අපි 85%කට වැඩිය, මං උපරිම 100% කියලා කියන්නේ අඩු කරලා ඒ හැම එකකම ප්‍රතිලාභය රටේ ජනතාවට ලැබෙන්න සලස්සලා. දැන් බලන්න වැට් බද්ද ගැන කතා කරනවා. මං හිතන්නේ වැට් බද්ද ගැන සමහර කඩහිමියෝ දන්නේවත් නැහැ. අද එළවලු වලට වැට් බද්දක් නැත්තම් කන පරිභෝජනයට ගන්න හාල් ටිකට, පරිපුටි ටිකට, සීනි ටිකට, කිරිපිටි ටිකට, පාන් පිටි ටිකට මේ එකකටවත් වැට් බද්දක් නැත්තම් ඇයි මේ නැති මාෆියාවක් හදන්නේ කියන එක ගැන මේ අපිට ගැටලුවක්. නිවිතිකර නගරේ ඊයේ වැට් බද්දට කඩවස්සලා තියෙන ලියුම් කෑල්ලක් දීලා මේ පාරේ පේමන්ට් එකේ වෙළඳන් කරන අහිංසක මේ වෙළඳොන්ව ඉවත් කරන්න එකතු වෙන්න කියලා තමයි වෙළඳ සංගමයේ කට්ටිය එකතු කරලා තියෙන්නේ. ඉතින් මේවා එච්චර හොඳ දේවල් නෙමේ රටක. නැති දේවල් මවලා බලය ලබා ගැනීම. බලය හිටියා වගේම බලය නැතුව ඉන්නත් පුරුදු වෙන්න ඕනේ. බලය කියන එක සදාකාලික නැහැ. ඔබතුමී සඳහන් කරන්නේ තව වසර ගණනාවක් යනතුරු මේ ඡායා කැබිනට් ඡායාවක්ම පවනක් වෙනවා කියලා. ඕක ඉතින් දවස් ගානකට හදාගත්ත එකක් නේ.
ඕකෙම දැන් හෙටානිත් දවෙනකොටම බලන්නක සමහරය දැන් ඒකේ පත් කරලා තියෙනවා මම දැක්කා මේ එක එක්කෙනාගේ විශේෂම දාලා තියෙනවා. දැන් ඒකෙ දිහා බලපුවම රාජපක්ෂවරුන්ට තමයි ඒකෙත් හොඳම ටික ඡායාවේ වුණත් බෙදාගෙන තියෙන්නේ.